ඔන්න ඉතින් අදත් ඉතින් ආදරෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා ඉතින් යාළුවනේ මගේ YouTube channel එක ඉතින් අදත් ඉතින් කතා කරන්න යන්නේ e-money website එක ගැන. ඉතින් වැඩි කතා නැතුව ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම ඉතින් කතා කරමු. මේ වගේ ඉතින් මේ මෙතනට එන්න ඉතින් යාළුවනේ මෙන්න මේ නම ගහලා ඉතින් මෙතනට එන්න ඉතින්. හරි ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන ඉතින් සම්පූර්ණ නම ඉතින් ගහන්න තියෙනවා ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙතන යූසර් නේම් එක ඉතින් යාළුවනේ මෙතන ඊට පස්සේ ඊමේල් ඇඩ්‍රස් එක ඊට පස්සේ ඉතින් ඒ ඊමේල් ඇඩ්‍රස් එකම ඉතින් යටට ගහන්න. එතකොට මෙතන පාස්වර්ඩ් එක ඉතින් යාළුවනේ මෙතන ඉතින් කන්ෆර්ම් පාස්වර්ඩ් කියලා තියෙන තැනට ඒ පාස්වර්ඩ් එකම ගහන්න ඉතින්. ගහලා ඉතින් මෙන්න මේ ටික් එක දාලා ඉතින් රෙජිස්ටර් කියන එක දෙන්න ඉතින් යාළුවනේ මං දැන්ටමත් ඇකවුන්ට් එක හදන් තියෙන හින්දා මෙතන ඉතින් මෙන්න මේ ඇකවුන්ට් මේක හැදුවාන් පස්සේ ඉතින් ඊට පස්සේ ආයේ සයින් අප් කියන පේජ් එක දෙන්න ඉතින් මෙන්න මෙතන. ඔව් දුන්නාන් පස්සේ ඔයාලට මෙන්න මෙතන අහනවා ඉතින්. අහන දේවල් ටික ඉතින් ඔන්න ඔහොම දීලා ඉතින් මෙතනට ඉතින් ඊමේල් එක පාස්වර්ඩ් ඔයාලා මේ යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න ඉතින් මෙතන වෙරිෆයි කරන්න තියෙනවා ඉතින්. ඔක වෙරිෆයි කරලා ඉතින් මෙන්න මෙතන මේක දෙන්න ඊට පස්සේ ඔය නිල් පාට බැබලෙන එක ඉතින් ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මේක සේව් කරගන්න මෙතනින්. මේ විදිහට ඉතින් චුට්ටක් වෙලා යද්දි මේක ලොගින් වෙනවා ඉතින්. හරි ඉතින් යාළුවනේ ඔන්න ලොගින් වුණා ඉතින් අපි. ඔයාලට ඉතින් යාළුවනේ මේ ටික ඉතින් පළවෙනි එක පේනවා ඉතින් amount balance එක ඊට පස්සේ ඉතින් අර පෙන්ඩින් තියෙන ඒවා ඉතින් යාළුවනේ මෙතන ඉතින් මේක තියෙනවා අප්ඩේට්ස් ඉතින් අපි බලමු ඉතින් මේක ඉතින් ඉතින් යාට අපි හොයන ගණන් ඉතින් මං ඔයාලට මේක සරලව කියලා දෙන්නම් ඉතින් යාළුවනේ. මෙතන මේ view ads කියන තැන ඉතින් යාළුවනේ මේ තියෙන ඉතින් ඔයාලට earn කරගන්න තියෙන සෙක්ෂන් ටික මෙතන උනුත් පුළුවන් ඉතින්. ඊට පස්සේ මං මේක දැන් කරලා පෙන්නන්නම්. මෙතන මෙන්න මේක දෙනවා මං. ඒ යාන මොනවද මේකෙ පේන්නේ කියලා ඉතින් මට පේන දේ මම දෙනවා. ඉතින් වෙරිෆයි කරන මෙතන. ඊට පස්සේ ඔන්න ඔක දෙනවා. ඊට පස්සේ හරි දැන් ඉතින් යාළුවනේ ඔය විදිහට ආවේ ඉතින් මෙතන ඉතින් මෙතන view site කියන එක ඉතින් දෙනවා ආයෙත් මම. හරි ඉතින් ඔන්න මේ සයිට් එකට දැන් යනවා ඉතින්. ඔය view site එකට ගියන් පස්සේ ඉතින් එන්නේ ආයෙ මේකට එනවා. ඒක දුන්නා ඒක ඉතින්. සයිට් ඔන්න ඔහොම එකක් තියෙනවා ඉතින්. හරි ඒක ඉතින් ඒක හරි ඉතින් යාළුවනේ. ඔය ටික ඉතින් ඔයාලට මෙතන පේනවා ඉතින්. එතන ඒක ඉවර වුණාන් පස්සේ ඉතින් යාළුවනේ මං ඊට පස්සේ ආයෙත් යනවා මෙතන ඉතින් මෙන්න දෙවෙනි තියෙන එකට. ඔයාලට ඉතින් මං හැම එකම කරලා පෙන්නන්න යන්නේ නෑ. හරි ඊට පස්සේ ඉතින් යාළුවනේ මේකට එන්නේ ඉතින් මෙතන ඔයාලට පේනවා ඉතින් ටයිම්ස් කියලා මෙන්න මෙතන තප්පර 20ක් ඉන්න තියෙනවා ඉතින් මං මෙන්න මේක දෙනවා. හරි ඉතින් ඔයාලට මෙතන තප්පර ගාණක් කවුන්ට් වෙනවා ඉතින් ඔයාලට පේනවා ඉතින් යාළුවනේ. ඒක ඉවර වුණාන් පස්සේ අපි යන් ගිහිල්ලා බලමු මොන වගේද කියලා. හරි මෙතන මේ වෙරි මේ කරන්න ඉතින්. හරි ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මෙතන කන්ෆර්ම් කියන එක දෙන්නේ ඉතින්. හරි මට ඉතින් ඒ ගාන එකතු වුණා දැන්. හරිද? එච්චරයි ඉතින් යාළුවනේ මේ සයිට් එක ඉතින් මං ඔයාලට දැන් විඩ්‍රෝ කරන විදිය පෙන්නනවා. ඔයාලට තියෙනවා ඉතින් යාළුවනේ මේකේ හොයන්න පුළුවන් ඉතින් මං යනවා ඊට පස්සේ මෙන්න මෙතනට ඉතින් ආයෙත් යනවා ඩෑෂ්බෝඩ්. හරි ඉතින් යාළුවනේ ඔන්න ඉතින් ඇසෙට්ස් කියන එකට අපි ආවා ඉතින්. ඔයාලට පේන ඉතින් දැන්ට මගේ මෙතන එකතු වෙලා තියෙනවා ඉතින් යාළුවනේ අර ඇමවුන්ට් එක ඉතින්. ඊට පස්සේ ඉතින් යාළුවනේ මෙන්න මෙතන විඩ්‍රෝවල් කියලා තියෙනවා ඉතින් යාළුවනේ ඒක දෙනවා ඉතින් මම. ඒක දුන්නාන් පස්සේ ඉතින් ඔයාලට පේනවා ඉතින් යාළුවනේ මේක ඉතින් දාන්න තියෙන්නේ මිනිමම් විඩ්‍රෝ එක ඉතින් දාන්න තියෙන්නේ ඉතින් යාළුවනේ. හරි ඉතින් මගේ ඉතින් මේ ඒ කියන්නේ මගේ ඇකවුන්ට් එකේ ඉතින් ප්‍රමාණවත් අරමුදල් නොමැති හින්දා මට විඩ්‍රෝ දාන්න දෙන්නේ නෑ කියලා මෙතන මේ කියන්නේ මෙතනදී. හරි ඉතින් ඔයාලට ඉතින් යාළුවනේ බිංදුවයි සත පහළොවෙන් ඉතින් විඩ්‍රෝ දාන්න පුළුවන් ඉතින් යාළුවනේ ලේසි ඉතින්. ඔයාලට ඉතින් මේකේ තියෙන මේ ටික කරා නම් ඉතින් මේ ඩොලර් එකක් දෙකක් ඉතින් හොයාගන්න පුළුවන්. හරි ඉතින් අදට ගිහිල්ලා එන්නම් ඉතින්. Goods bye.